හායි යාළුවනේ, අද ඔයගොල්ලෝ එකතු වෙලා තියෙන ශරත් මුතුශාන් YouTube channel එකත් එක්ක කියන තවත් එක වීඩියෝ එකකට. හරි. අද අපි කතා කරන්න යන්නේ, කතා බහ කරන්න. මම YouTube එකට අලුත් කිව්වට අලුතුත් නෑ, 23 පටන් ගන්න 2023. දැන් තමයි මගේ වීඩියෝ එකක් කියලා මම පබ්ලික් කරන්නේ. ඔයගොල්ලෝ හැමෝටම ස්තුතියි. මෙච්චර කාලයක් channel එකත් එක්ක හිටියට channel එක කරාට කරන්නේ කවුද කියලා දැනන් හිටියේ නෑනේ. කරන්නේ මං ඔන්න. අද බලා ගන්න පුළුවන් මං. හායි යාළුවනේ, ස්තුතියි ඔයගොල්ලෝ මෙච්චර 40,000 සබ්ස්ක්‍රයිබර්ස්ලා ආසන්න මට්ටමට මාත් එක්ක හිටියේ ඔයගොල්ලෝ. ඔයගොල්ලෝ තමයි මාව මේ තත්ත්වයට අද ගෙන්නලා තියෙන්නේ. ඇත්තටම ස්තුති කරන්න ඕනේ ඔයගොල්ලන්ට. මම YouTube එකට අලුත් වුණාට මම ගොඩාක් වීඩියෝස් බැලුවා. මං ගොඩාක් කැමති වීඩියෝ කරන කණ්ඩායමක් ඉන්නවා. ඒ තමයි අපේ කවුද මං දන්න තරමට ලංකාව හොඳ ටෙක් රිව්ස්ලා වශයෙන් ඉන්නවා චනුක්ස් බ්‍රෝ. එයාගේ මාස්ටර් ඇකඩමි එක පට්ට ලෙවල් එකක තියෙනවා. මං ඒකෙත් වීඩියෝ කිහිපයක් බැලුවා. ඊට පස්සේ අපේ කවුද අයි ක්‍රිස්ටල් YouTube channel එක කරන අපේ ඒ අයියාගේ වීඩියෝස් මං බලලා තියෙනවා. එයා පට්ට. ඊළඟට මම මේ ළඟදී මේ YouTube එකත් එක්ක අලුතින් ආව ෂෙහාන් අයියා මං හොඳ බැලුවා. ඊට පස්සේ හෂේන් KP මගේ ගොඩාක් YouTubersලා අද මේ YouTube industry එක ඇතුලේ ඉන්නවා. ලංකාවේ නම ඉහළට ගෙනිච්ච අපේ ලංකාවේ නම ඉස්සරහට ගෙනිච්ච අපේ වයිල් කුක් අයියා මිලියන 10 ගැහුවා. මාර සතුටක් තියෙන එකත්. ඒකත් එක්ක පටන් ගත්ත වැඩේ තමයි මේ තියෙන්නේ. එයාගේ මිලියන 10ක් ගැහුවා. පස්සේ මාත් ඉතින් මමත් වීඩියෝ එකක් දාන්න ඕනේ, මගේ ෂේප් එක තියෙන්න ඕනේ. මොකද වීඩියෝ කියන්නේ වෙනම ෂෝට් වීඩියෝ වලට නෙමෙයි ලොං වීඩියෝ එකක් කරන්න ඕනේ කියන දේ ගැන හිතුවා. ඊට පස්සේ තමයි මේ ලොං වීඩියෝ වලට උනේ. දැන් ට්‍රයිපෝඩ් එකක් ගත්තා. ඒ ටික බඩු ටික සෙටල් කරා යනවා. දැන් තව ටික දවසකින් මයික් එකක් ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මීට වඩා හොඳ රෙකෝඩින් එක මීට වඩා හොඳ වීඩියෝ ටිකක් දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ස්තුතියි.